අද අපි කතා කරන්න හදන්නේ Android phone එකක iPhone එකක කොහොමද WhatsApp backup කරගන්නේ කියලා. ඉතින් මෙතනදී WhatsApp කියලා ගත්තොත් ඔයා දන්නවා දැන් WhatsApp ඒ වගේම WhatsApp business කියලා තියෙනවා. ඉතින් WhatsApp business සහ WhatsApp කියන apps දෙකේම same අපිට එකම විදිහට තමයි මේ WhatsApp backup සහ restore කරන්න තියෙන්නේ. අපි WhatsApp backup කරන්න ඇයි කියලා කතා කරොත් WhatsApp අපි backup කරගන්න ඕනේ ඔයාගේ device එක නැති වුණා කියලා හිතන්න. නැත්නම් ඔයාගේ device එකේ මොකක් හරි repair එකක් කියලා device එක හදන්න බෑ කියනවා. නැතිනම් ඔයාගේ device එකේ ඔයාගේ අතින් WhatsApp එක uninstall වෙනවා. ඔයා නොදැනුවත්කමින්. ඉතින් මෙහෙම වුණාට පස්සේ ඔයාගේ chats ටික ආපහු ඔයාට ගන්න අවශ්‍ය වෙනවා. ගන්න නම් අනිවාර්යයෙන්ම ඔයාගේ chats ඔයා backup කරලා තියෙන්න ඕනේ. මම recommend කරන්නේ ඔයා daily WhatsApp backup කරන්න. එතකොට ඔයාගේ ඒ කියන්නේ අද දවසේ නැති වුණා නම් ඔයාගේ device එක අද දවසේ ඔයාගේ device එකේ ඔයාගේ අතින් uninstall වුණා නම් ඔයාගේ device එක අද මොකක් හරි error එකක් කරලා repair එකක් කියලා හදන්න බැහැයි කියලා කිව්වා නම් ඔයාට අද වෙනකන් කරපු chats ටික ඔයාට අදම වුණත් ගන්න පුළුවන්. ඒක කවදාවත් නැති වෙන්නේ නැහැ. ඒ වගේම තමයි මේ WhatsApp ලා අපේ chat backup කරන එක කොච්චර කාලයකටද limit මේක අවුරුද්දකට දෙකකටද කියලා අපිට limit එකක් නැහැ. ඒකෙන් අපිට live time උනත් මේ chats අපි මැරෙනකම්ම අපේ device එකේ තියාගෙන ඉන්න පුළුවන්. ඒ වගේ කිසිම limit එකක් duration එකක් කාලයක් එයාලා limit කරලා නැහැ. මෙන්න මෙච්චර කාලයක් තමයි මේ backup තියාගෙන ඉන්න පුළුවන් කියලා. ඉතින් ඒකත් එක්ක මේ වීඩියෝ එකට ගොඩක් වැදගත් වෙයි. මගේ ළඟ තියෙන මේ Android ඒ වගේම iPhone දෙකේම මම කරලා පෙන්නන්නම්. මෙතෙන්දී කොහොමද මේක වෙන්නේ කියලා. iPhone විදිහට ගත්තොත් iOS ඕනෑම ඔයාලා ළඟ තියෙන iPad එක පවා මේ system එක තමයි WhatsApp සහ WhatsApp business වල තියෙන්නේ. ඉතින් මේ ගැන කතා කරද්දී අපි අනිවාර්යයෙන්ම තව දෙයක් දැනගන්න ඕනේ. දැන් මේ WhatsApp backup දැන් backup වෙනකොට අපේ data අපි chat කරන images, videos, chats මේවා backup වෙන තැනක් තියෙන්න බෑ. Android phone වල නම් backup වෙන්නේ Gmail වලට. අපි Google Drive එකට තමයි backup වෙන්නේ. එතකොට iPhone වල නැත්නම් iOS වල iPad වල කොහෙද මේ backup වෙන්නේ? අපේ iCloud එකට තමයි backup වෙන්නේ. එතකොට මෙතනදී අපි backup වෙන්නේ කොහෙටද? අන්න එතන අපි logins මතක තියාගන්න ඕනේ. ඔයාගේ phone එකේ නම් phone එකේ තියෙන Gmail එක ඔයා දානගෙන ඉන්න ඕනේ. දැන් ඔයාගේ phone එකේ Gmail 3-4ක් තියෙන්න පුළුවන්. Gmail 3-4ක් තිබුණාට එතනින් එකකට තමයි ඔයාගේ WhatsApp backup වෙන්නේ. ඉතින් ඒකින්ද ඔයා දැනගන්න ඕන හරියටම මොන Gmail එකකටද WhatsApp backup වෙන්නේ. ඒ වගේම ඔයාගේ iCloud එක ගැන කතා කරද්දී ඔයා දැනගෙන ඉන්න ඕනේ ඔයාගේ iCloud login email එක සහ password එක මොකද ඒ දේවල් තිබුණොත් මතක තිබුණොත් විතරයි ඔයාට මේ අද මම කියලා දෙන විදිහට ඔයා backup කරන chats ඔයාට restore කරගන්න පුළුවන් වෙන්නේ. අපි එහෙනම් වැඩි කතා නොකර වීඩියෝ එක start කරමු. ඔයාලට වම් පැත්තෙන් බලා ගන්න පුළුවන් වෙන iPhone එක, ඒ වගේම දකුණු පැත්තේ තියෙන Android phone එක. බලමු ඉස්සෙල්ලාම iPhone එකේ කොහමද chats backup කරන්න තියෙන්නේ කියලා. මෙතන settings වලට අපිට යන්න පුළුවන්. settings icon එකකින් පල්ලයට යද්දී ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේකේ තියෙනවා chats කියලා එකක්. chat backup කියලා option එකක් තියෙනවා මෙතන. chat backup වලට ගියට පස්සේ ඔයාලට උඩින්ම බලා ගන්න පුළුවන් වෙනවා last backup. today අද දවසේ හවස 2:54 PM කියලා තියෙනවා. එතකොට total size එක කොච්චරද backup වෙලා තියෙන්නේ කියලා මෙතන සඳහන් වෙලා තියෙනවා megabyte 83යි. 2:54 ඉඳලා අද දවසේ 4:07 වෙනකන් chats ටික මේ වෙද්දි backup වෙලා නැහැ. එතකොට අපිට ඒ දේවල් ටික backup කරන්න පුළුවන්. ඒ කියන්නේ මේ අතර කාල සීමාවේ backup වෙලා තියෙන දේවල් ටික. ඒ කියන්නේ අද දවසේ මේක backup එකක් ගිහිල්ලා තියෙනවා. නමුත් මට ඔයාලට ඕනේ මම backup වෙන විදිහ මට මේ පෙන්වන්නනේ. මෙතන backup now කරපු ගමන් ඔයාලට බලා ගන්න පුළුවන් preparing කියලා කොච්චරක්ද backup වෙන්න තියෙන්නේ කියලා ඔයාලට පෙන්නනවා. මෙතන size එක කොච්චරක්ද කියලා පේනවා ඔයාලට megabyte ඔක්කොම 89.7ක් තියෙනවා. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා total size එක විදිහට 83යි මෙතන තිබුණේ. හැබැයි මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා 89ක් විදිහට. ඒ කියන්නේ මේ මෙතන මේ time එක මම කියවනේ මෙතන හවස 2:54 ඉඳලා මේ වෙනකන් අපිට ඔයාලට මෙතන මේ තියෙන megabyte ගානේ මේ ගාන අඩු කරාට පස්සේ ඒ අතර data ප්‍රමාණයක් අලුතෙන් chats වලට එකතු වෙලා තියෙනවා. ඒක තමයි දැන් මේ backup වෙන්නේ. ඒ වගේම මෙතෙන්දී ඔයාලට option එකක් තියෙනවා බලා ගන්න auto backup කියලා. manually backup කර කර ඉන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට පුළුවන් daily backups දෙන්න. නැත්නම් weekly දෙන්න. සතියකට එකපාරක්, මාසයකට එකපාරක්. ඉතින් මේකට ඔයා daily කියලා දෙන්න තමයි මම දෙන්නේ කියලා තමයි මම recommend කරන්නේ. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයා එක මතක් කර කර daily මේ backup කරන්න ඕනේ automatic backup වෙනවා. ඉතින් ඊගාවට එක තමයි දැන් මෙතන මම මේ include video කියන option එක දීලා නැහැ. videos මුකුත් මෙතන backup වෙන option එකක් මම දීලා නැහැ. ඔයාට ඕනේ නම් ඔයාගේ chat වල තියෙන videos උත් backup කරගන්න පුළුවන්. ඒතර ලොකු size එකක් ඇත්තටම ඔයාගේ videos කියන්නේ ලොකු සාමාන්‍ය photo එකකට text එකකට audio එකකට
වොයිස් රෙකෝඩ් එකකට වැඩිපුර ගානක් වීඩියෝ එකකට ගන්න හින්දා මම මේක මෙතන දාලා නැහැ. ඔයාලට වීඩියෝස් එහෙමත් බෑකප් කරගන්න ඕන නම් ඔයාලට මේ ඔප්ෂන් එක මෙහෙම දාගන්න පුළුවන්. ඉතින් දැන් මම මෙතන බෑකප් වෙන ගමන්නේ තියෙන. දැන් මේක දැම්මට වැඩක් නැහැ. බෑකප් කරන්න කලින් තමයි මේක කොහොම දාන්න ඕනේ, ඔන් කරගන්න ඕනේ. ඊට පස්සේ තමයි ඔයාගේ බෑකප්ස් වෙන්නේ. ඊට පස්සේ ඔයාලට තියෙනවා end to end encrypted backup කියලා. ඉතින් මේකෙන් ඔයාගේ security එක තවත් වැඩි වෙනවා බෑකප් කරගන්න යද්දි. Android phone එක ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා settings වලට ගියාට පස්සේ පල්ලෙහාට යද්දි තියෙනවා මෙන්න මෙතන chats කියලා එකක්. මෙතන chats වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මේකෙත් තියෙනවා chat backup කියලා එකක්. Android phone එකේ කතා කරොත් දැන් මේ Android phone එකේ ඔයාගේ emails account 3-4ක් තියෙනවා. ඔයාට ඒක select කරන්න පුළුවන්. මෙන්න මේකට තමයි backup වෙන්න ඕනේ කියලා ඔයාට මේක select කරන්න පුළුවන්. දැන් මම මෙතන select කරලා තියෙන්නේ මේ email එක. එතකොට මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් Google Drive එකට තමයි මේවා backup වෙන්නේ. ඉතින් මම මේ විදිහට backup කරනවා. මේකේ last backup එක විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා. අද උදේ 5:39ට තමයි backup වෙලා තියෙන්නේ. megabyte 48ක තමයි size එක. මම මෙතනත් videos include කරලා නැහැ. සාමාන්‍යයෙන් Android phone එකක් auto backup වෙන්න පටන් ගන්නේ Wi-Fi වලදී. ඉතින් ඔයාට අවශ්‍ය නම් ඔයාගේ mobile data වලනොත් මේ backup කරගන්න automatic ඔයාලට මේ option එක use කරන්න පුළුවන්. ඒතකොට ඔයාට Wi-Fi විතරක් තියෙන වෙලාවට විතරක් නෙමෙයි අනිත් වෙලාවට backup කරගන්න පුළුවන්. තව option තියෙනවා iPhone එකේ තිබුණ නැති option ටිකක් ඔයාලට බලා ගන්න පුළුවන්. never. يعني කවදාවත් backup කරන්න එපා කියලා මේ option එකෙන් කියන්නේ. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා only when I tap backup කියන option එක. මේ option එකේදී ඔයාට අවශ්‍ය නම් විතරයි backup කරගන්න පුළුවන් වෙන්නේ. ඒ කියන්නේ manually ඔයාට මේක backup කරගන්න පුළුවන්. මම මේක දා ගන්නවා daily කියලා. කොහොම හරි මම manually මෙතන backup කරගන්න මේ විදිහට. මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් මෙගාබයිට් 2.4ක්. ඉතින් දැන් ඔන්න බෑකප් වෙලා ඉවරයි. ඔයාලට පේනවා ටයිම් එක වෙනස් වුණා මෙතන 4:15 විදියට. දැන් කොහොම හරි මම යන්නේ apps දෙකේම මේ විදියට uninstall කරන්න. මේ ෆෝන් එකෙත් මම මේ විදියට delete කරන app එක. ඔයා WhatsApp business තමයි මෙච්චර කාලයක් ඔයා use කරේ. ඊට පස්සේ ඔයාට යන්න ඕන වෙනවා WhatsApp normal එකට. එතනදි වෙන්නේ ඔයාගේ WhatsApp business එක සහ WhatsApp normal එක ඔයා use කරනවා නම් ඔයාලට කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ. WhatsApp business එකේ තිබුණු chats ටිකම ඔක්කොම WhatsApp normal එකටත් යනවා. ඒක කිසිම ගැටලුවක් නැහැ. ඔන්න WhatsApp මම මෙතන install දැම්මා. මේ iPhone එකෙත් ඒ විදිහම තමයි මේ විදිහට මම WhatsApp business app එක download වෙන්න දැම්මා. ඉතින් මෙතෙන්දි බලා ගන්න පුළුවන් වෙනවා මේ phone එකේ ඔයාට WhatsApp එක install වෙලා තියෙන්නේ. මේ Android phone iPhone එකෙත් install වෙලා ඉවරයි. මම මේක agree and continue කරනවා. මෙතන phone number එක දෙන්න ඕනේ. ඉතින් ඔන්න මම දැන් number එක iPhone එකේ enter කරගෙන ඉවරයි. මම මේ විදිහට done කරනවා. Android phone එකෙත් මේ විදිහට number එක enter කරගෙන මම next button එක click කරනවා. ඊට පස්සේ මම මේ විදිහට continue කරනවා, allow කරනවා, media, contacts. ඔයාලට බලා ගන්න පුළුවන් automaticම අරගෙන තියෙනවා. මෙන්න මේ email එකේ backups තියෙනවා. විනාඩි 4කට කලින් තමයි මෙතන backups කරේ කියලා මෙතන පෙන්නලා තියෙනවා. ඒ වගේම කොච්චරද size එක කියලා තියෙනවා. මම මේක restore කරනවා මේ විදිහට. restore කරනවා කියන්නේ අර තිබුණු chats ටික ඔක්කොම restore කරනවා මේ device එකට, මේ Android phone එකට. දැන් ඒ වගේම ඔයාලට වම් පැත්තේ බලා ගන්න පුළුවන් වෙනවා two step verification එකක් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේක ගොඩක් වැදගත් වෙනවා. මොකද ඔයාගේ WhatsApp එකටත් පුළුවන් දැන් ඔයාලට two step verification දාගන්න. Android phone වලට වගේම iPhone වලටත් WhatsApp වලට two step verification දාන්න පුළුවන්. දැන් ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා iPhone එකේ ඒ වගේම Android phone එකේ restore backup කරන option එකට ඇවිල්ලා ඉන්නේ. ඒ කියන්නේ backup ටික restore කරගන්න ඕනේ. මෙතන option එකක් ඔයාලට තියෙනවා restore chat history. මම මේ click කරනවා. ඒ වගේම මෙතනත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා කොච්චරද size එක ඔක්කොම පේනවා. මෙතනත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා කොහොමද මේ විස්තර ටික කියලා ඔක්කොම අවසානට backup කරපු time එක කොච්චර size එකක්ද. ඉතින් මම මේකට next button එක click කරනවා. මේකලා මෙහෙම විදිහට දෙනවා next කියලා. ඉතින් WhatsApp business හින්දා මේ විදිහට තවත් setting එකක් තියෙනවා. මේක අවශ්‍ය වෙන්නේ නැහැ. not now click කරනවා. දැන් ඔයාලට chats ටික මෙතන තිබුණු chats ටික ආපහු restore වෙනවා බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් ඒ වගේම තමයි ඔයා archived වල දාලා තිබුණු chats ටික ඒ විදිහටම තියෙනවා. කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මම මේක next button එක click කරනවා. iPhone එකේ නම දීලා මම මේක next කරනවා. මේකත් okay කරනවා. ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා chats ටික තිබුණු විදිහටම තියෙනවා. ඒවට කිසිම හානියක් වෙලා මොකුත් වෙලා නැහැ. ඉතින් අද මම කතා කරේ Android phone එකක ඒ වගේම iPhone එකක කොහොමද WhatsApp backup කරන්න කියලා. ඒ වගේම backup කරන එකේ වැදගත්කමත් මම කතා කරා. ඒ වගේම restore කරන විදිහ කතා කරා. අපි ඉස්සරහට ගොඩක් videos කතා කරමු. දැන් මේ සමහරක් අයට මේ backup කරන ගැටලුවේදී email වලට login වෙන ප්‍රශ්නක් තියෙනවා. ඒවා අපි ඉස්සරහට ගොඩක් කතා කරමු. ඔයාලට තියෙන ප්‍රශ්න ඔක්කොම පල්ලෙන් comment එකක් දාන්න. අදට වීඩියෝ එක නවත්තනවා. ඒ වගේම තමයි මේ iCloud වලත් ප්‍රශ්න තියෙන්න පුළුවන්. ඔක්කොම පල්ලෙන් comment කරන්න. මම ඉස්සරහට videos ගේනවා. ඔයාලා comment කරොත් තමයි මට videos ගේන්න ගොඩක් ලේසි වෙන්නේ. අපි එහෙනම් අද වීඩියෝ එක නවත්තමු. channel එක subscribe කරන්න. වීඩියෝ එක share කරන්න. like කරන්න, comment කරන්න. අපි අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.